ආයිබෝන් කියලා පිළිගන්නවා සියලු දෙනාම බයිනරි එක්ස්පර්ට් ලංකා ඇකඩමි එකට වගේම බයිනරි එක්ස්පර්ට් ලංකා ෆැමිලි එකට ඉතින් බයිනරි එක්ස්පර්ට් ලංකා ඇකඩමි පටන් ගන්න මීට අවුරුදු 5කට කලින් 2018 දෙසැම්බර් 10 වෙනිදා වගේ දවසක තමයි බයිනරි එක්ස්පර්ට් ලංකා ඇකඩමි එකේ එක ස්ටුඩන්ට්ස් කෙනෙක්ගෙන් මම මේ ලයිව් බයිනරි ට්‍රික් ට්‍රේඩින් සම්බන්ධ ක්ලාසස් පටන් ගන්න. ඉතින් මේක මම ගෲප් ක්ලාස් එකක් හැටියට නෙවෙයි මම පටන් ගන්නෙ ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් හැටියට. මම අවුරුදු ගාණක් බයිනරි ට්‍රික් ට්‍රේඩින් අවුරුදු 3-4ක් විතර කාලයක් ඇතුළත ලයිව් ට්‍රේඩ්ස් කරලා ප්‍රොෆිට් කරලා පට්ට එක්ස්පීරියන්ස් එකක් හදාගෙන ලොස් වෙලා ප්‍රොෆිට් කරලා ගත්ත දැනුමත් එක්ක මම තීරණය කරනවා මම මේක ලංකාවේ ඉන්න ළමයිට පිටරට තියෙන ඩොලර්ස් ටික ගේන ක්‍රමවේදය කියලා දෙනවා කියලා. ඉතින් මේ ක්‍රමවේදය ඉගෙන ගන්න කැමතියි. මොකද මම ඊට කලින් මම ඩේලි ප්‍රොෆිට් කරනවා මාස 3-4-5-6කට වැඩි කාලයක් මම එක දිගට ප්‍රොෆිට් කරනවා Facebook වල Instagram වල TikTok වල වගේ මගේ channels වල මම ෂෙයා කරා. ඉතින් මම මේක ෂෙයා කරේ විනෝදාශාදයක් හැටියට. ඉතින් ඒ වුණාට ඒක මිනිස්සු දැකලා ගොඩාක් අය ඇහුවා කොහොමද මේක ට්‍රේඩ් කරන්නේ මට කියලා දෙන්න ක්ලාස් එකක් කරන්න නැද්ද ක්ලාසස් නැද්ද ක්ලාසස් කියලා ගොඩාක් රික්වෙස්ට් කරා වීඩියෝ සීරීස් ගෙන ඇහුවා. හැබැයි මම වීඩියෝ සීරීස් දෙන්න කැමති නෑ. මම ලයිව් ක්ලාස් එකකින්ම මේක කියලා දෙන්න ඕනි කියලා මගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක මම තේරුම් ගත්ත නිසා මම මුල් කාලේදී ඇත්තට මම ක්ලාස් එකක් පටන් ගත්තා. Zoom ක්ලාස් එකක් මම දන්න කියන යාළුවෝ නෑදෑයෝ 15ක් 20ක් විතර එකතු කරගෙන ෆ්‍රී ක්ලාසස් ටිකක් කරා. ඊට පස්සේ කොහොම හරි මුල් කාලේ ළමයි 100කට විතර ෆ්‍රී කරා මගේ යාළුවන්ට සහ නෑදෑයන්ට. ඉතින් මේ ෆ්‍රී දෙන එක නම් ඉතින් ෆ්‍රී දෙන එකෙන් 100ට 5ක් 10ක් වගේ තමයි සාර්ථක වෙන්නේ. හැබැයි ඊට පස්සේ මොකද ඒකට හේතුව යාලා ආයෝජනය කරන්නේ ඒක දාපු අයගෙන් 100ට 5ක් 10ක් තමයි සාර්ථකුනේ නෙමෙයි. සාර්ථකුණාගේ හිටියා 80කට වැඩි ප්‍රමාණයක්. හැබැයි දාපු අයගෙන් සල්ලි දැම්මේ 100ට 5ක් 10ක්. මොකද අර නිකන් දෙන දේ කිසි වටිනාකමක් නැහැ කියනවා. ඉතින් මම ඒකෙන්ද තීරණය කරා මම මේක බයිනරි එක්ස්පර්ට් ලංකා කියන නමෙන් හදලා ඒක රෙජිස්ටර් කරලා පේජ් එකකින් පටන්ගෙන මුල් කාලේදී මම පේජ් එක දාලා තිබ්බ. හැබැයි ෆ්‍රී ක්ලාසස් ටික ඊට පස්සේ මම ක්ලාස් ෆී එකක් හැටියට රුපියල් 8000ක 9000ක වගේ ෆී එකකට ස්ට්‍රැටජි 5ක ක්ලාස් එකක් පටන් ගන්න. ඉතින් අපි මේ වෙද්දී ස්ට්‍රැටජි 20ක පවර්ෆුල් බේසික් කෝස් එකක් නිර්මාණය කරලා තිනවා. මේ කලින් පටන් ගත්ත බේසික් කෝස් එකට වඩා 10 ගුණයකින් හයි ප්‍රොෆිට් නෙමෙයි පවර්ෆුල් ට්‍රේඩින් කෝස් එකක්. හයි ප්‍රොෆිට් ස්ට්‍රැටජි තියෙනවා මේක දෙක තුනක් 95 රේන්ජ් එකේ සහ 144. එතන තියෙන දෙක තුන නෙවෙයි අතන 7ක් විතර තියෙනවා. දැන් හොඳම හයි ප්‍රොෆිට් ස්ට්‍රැටජි යන්නේ ස්පෙෂල් විනර් සහ මාස්ටර් බයිනරි ෆුල් කෝස්. මේ මොනවද මේ ස්පෙෂල් විනර් සහ මාස්ටර් බයිනරි ෆුල් කෝස් කියන්නේ කියලා අපි ඉදිරි වීඩියෝ සීරීස් වලදී අපි කතා කරමු. බයිනරි ට්‍රේඩින් කියන්නේ ඇත්තට මේක විශ්වාසනවන්ත බිස්නස් එකක් කියලා කතා කරොත් 1999 දක්වා දිවෙන බිස්නස් එකක් තමයි බයිනරි ට්‍රේඩින් කියන්නේ. UK රෙජිස්ටර්ඩ් කම්පැනි එකක්, ලීගල් බ්‍රෝකර් කෙනෙක් ලංකාවේ ඇතුළත මේ බිස්නස් එක කරගෙන යන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. ලොකු කුඩා මහලු හැමෝටම කරගෙන යන්න පුළුවන් හොඳ බිස්නස් එකක් කිව්වොත් නිවැරදියි. ඉතින් ෂෙයා මාකට් එකට නැත්නම් මේ කොටස් වලට මුදල් ආයෝජනය කරලා එතනින් අපි ආදායම හදාන ඒ ආදායම ලංකාවේ බැංකුවකට ගන්න මෙතඩයක් තමයි බයිනරි නැත්නම් දැන් අපි කියනවා ඩෙරිව් ප්ලැට්ෆෝම් එකේ වැඩ කරන්නේ ඩෙරිව් ට්‍රේඩින් කියලා හඳුන්වන්නේ. ඉතින් මේකෙදි දවසට පුංචි විනාඩි 20ක් 30ක් පැයක් වගේ කෙටි කාලයක් යොදවන්න ඕනේ. අවුරුදු 13 14 15 ඉඳලා ළමයි මේ ට්‍රේඩින් ඉගෙනගෙන ප්‍රොෆිට් කරන ආදායම් ලබන අය ඉන්නවා. මාසෙට ලක්ෂ 2 3 5 10ට වැඩි ප්‍රොෆිට් ගන්න අය ඉන්නවා. පොඩි අයකින් ඉඳලා ලොකු අය දක්වා ඉන්නවා. ඉතින් ඒ වගේම මේක හයි රිස්ක් හයි ප්‍රොෆිට් ඉන්කම් මෙතඩ් එකක්. يعني හොඳට ප්‍රොෆිට් වෙනවා වගේ ලොස් වෙන තැන් තියෙනවා. ට්‍රේඩින් කියන්නේ හයි රිස්ක් ඉන්කම් මෙතඩ් එකක් කියන එක මතක් කරගන්න ඕනේ. ලෝකේ ඕනෙම බිස්නස් එකකදී ලොස් සහ ප්‍රොෆිට් තියෙනවා වගේ මේ ට්‍රේඩින් බිස්නස් එකේ තියෙන. ඉතින් මේ සම්බන්ධයෙන් අපි කෝසස් 4ක් තියෙනවා. අද අපි කතා කරන්නේ මේන් කෝස් එක ට්‍රේඩින් බේසික් කෝස් එක. මේ බේසික් කෝස් එක අපේ මාස 2ක් යනවා. දවස් 10ක් තියෙනවා සම්පූර්ණ කෝස් එක. තියරි දවස් 5යි රිවිෂන්ස් දවස් 5ක් තියෙනවා. සම්පූර්ණ කෝස් එක මේ බේසික් කෝස් එක හැදිලා තියෙන්නේ දවස් 10ක් ඇතුළත. අපි මේකෙදි තියරි and රිවිෂන්ස් කියන දෙක යනවා. පළවෙනි මාසෙදී අපි තියරි ටික ඔක්කොම කතා කරනවා. තියරි වලදී අපි ප්‍රැක්ටිකලි මුලින් accounts එක බයිනරි කියන්නේ මොනවද, ඩෙරිව් කියන්නේ මොනවද, සහ මේ ඔන්ලයින් බිස්නස් කියන්නේ මොනවද, අන්තර්ජාලය අර මුදල් හොයන විදිය, මුදල් හොයලා ඒ වගේ ඒ ලංකාවේ බැංකුවට සල්ලි ගන්න තැන දක්වා කියලා දෙනවා. ඒකදී accounts හදලා ඩෙරිව් platform එකේ තමයි අපි රෙජිස්ටර් කරන්නේ. දැන් deriv.com යාලගේ partner site එක. ඒකේ accounts එක හදලා මාකට්ස් ටික අඳුන්වලා දීලා ඒවට ලයිව් ට්‍රේඩ් කරන ක්‍රම 20ක් කියලා දෙනවා අපි ඔයාලට. ස්ට්‍රැටජි 20ක් ඩිෆරන්ස් ස්ට්‍රැටජි 20ක් even not touch no touch ඕවන්ඩ ස්ට්‍රැටජි ලොකු ප්‍රමාණයක් තියෙන ඩිෆර්ස් වගේ ස්ට්‍රැටජි මෙතඩ්ස් 4කට 5කට ස්ට්‍රැටජි 20කින් මාකට් එක ඩිෆරන්ස් විදියට ඇනලයිස් කරලා හොඳ මනි මැනේජ්මන්ට් එකකින් ලයිව් ට්‍රේඩ් කරලා ප්‍රොෆිට් කරන ක්‍රමවේදයන් තමයි අපි මේ ස්පෙෂල් විනය ස්ට්‍රැටජි කෝස් එකේදී කියලා දෙන්නේ. මොකද මේක හරි අධ්‍යාපනයකින් හරි දැනුමකින් කරන්න ඕනේ. නැත්නම් ඒක සූදුවක් වෙනවා, හරියට කරගන්න බැරි වෙනවා, ගොඩක් අය ලොස් වෙනවා. ඊට පස්සේ කියනවා පොළොව ඇදයි නටන්න බෑ. ට්‍රේඩින් කියන්නේ බොරුවක්, මේ ඔන්ලයින් බිස්නස් කියන්නේ බොරුවක්, අපිට සල්ලි හොයන්න බෑ කියලා නෑ. අනිවාර්යයෙන්ම සල්ලි හොයන්න පුළුවන්. මම දිනුනේ මම සාර්ථකුනේ මේ බයිනරි ට්‍රේඩින් කියන විෂය හරහා සහ ඔන්ලයින් බිස්නස් උත් මම ගොඩක් කරනවා. ඉතින් ඒ හැම බිස්නස් එකක් කරාම සාර්ථක වෙච්ච පුද්ගලෙක් තමයි ලහිරු වීරසිංහ කියන ඔන්ලයින් ඔන්ටර්ප්‍රෙනර් 2013 වර්ෂයේ ඉඳලා මේ වෙද්දී සාමාන්‍ය 2010 වර්ෂයේ ඉඳලා 2023 වර්ෂයේ දක්වා අවුරුදු 13ක 14ක අඛණ්ඩව අන්තර්ජාලය හරහා
මුදල් හොයමුන් අලුත් බිස්නස් පටන් ගනිමින් සාර්ථක වෙච්ච අන්තර්ජාල ව්‍යවසායකයෙක් කියලා අපිට බය නැතුව කියන්න පුළුවන්. ඉතින් බයිනරි ට්‍රේඩින් බේසික් කෝස් එක ඕක. ඉතින් හයි ඇඩ්වාන්ස් ස්පෙෂල් වෙන මාස්ටර් කියලා තව කෝසස් යනවා. ඒව ගැනත් වැඩිදුර දැනගන්න ඕන කතා කරන්න. බේසික් කෝස් එක රුපියල් 13000ක් වෙන්නේ. 14000ක් 20000කට ගිය කෝස් එක 14000ට දුන්නා. දැන් අපි 13000ට දෙනවා. මේක ලිමිටඩ් ඔෆර් එකක්. ඉතින් දැන් මොවා පේමන්ට් කරලා සම්බන්ධ වෙන්න හැම සිකුරාදාම රෑ 10ට මේ බයිනරි ට්‍රේඩින් බේසික් කෝස් එක පටන් ගන්නවා. රෑ 10ට තියෙන කලින් කියෝ වගේම ඉතින් ලිමිටඩ් සීට් ප්‍රමාණයක් අවైలබල් වෙන්නේ දවසට අපේ එක බැච් එකට සිකුරාදා හැමදාම තියෙනවා කියවන රෑ 10ටනේ. ඒකට ලිමිටඩ් ස්ටුඩන්ට් අලුත් ස්ටුඩන්ට්ස්ලා 20ක් වගේ රෙජිස්ටර් කරගන්නේ. ඒ ඔයාගේ සීට් එක මග හැරව ගන්න නැතුව ඔයා ගත්තොත් ඔයාට පළවෙනි ස්ටෙප් එකේදී බේසික් කෝස් එක කරලා ඔයාට හොඳයි කියලා හිතෙද්දී ඔයාට තියෙනවා අපේ මාස්ටර් බයිනරි ෆුල් කෝස් එකකින්. මේ මාස්ටර් කෝස් එක රුපියල් 75000ක් වටින කෝසස් 6ක් තියෙනවා. ඒ 6ම ඔයාට 35000ට ගන්න පුළුවන් ස්පෙෂල් ඔෆර් එකක් එක්ක ලයිව් ට්‍රේඩ් කරන්න ඩොලර් 10කුත් ෆ්‍රී දෙනවා මේ මාස්ටර් කෝස් එක ගත්තොත්. මේ මාස්ටර් කෝස් එක මොකක්ද කියන්නේ කියලා ඊළඟ වීඩියෝ සීරීස් එකේදී කතා කරමු. හයි ඇඩ්වාන්ස් එක දෙවෙනි එක කතා කරනවා. ඊට පස්සේ ස්පෙෂල් විනර් කියලා දෙනවා මේ මාකට් වල ගොඩක් හයි ප්‍රොෆිට්ස් වෙන වැලියු එකක් වැඩිම ස්ට්‍රැටජි තියෙන ඇඩ්වාන්ස් ඇනලයිස් ඒවා තියෙනවා. සහ අන්තිමේදී ෆුල් කෝස් එක ගැන තියෙනවා. ඉදිරි වීඩියෝ සීරීස් වලින් බලාපොරොත්තු වෙන්න. ඒ නිසා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක බයිනරි එක්ස්පර්ට් ලංකා YouTube වීඩියෝ channel එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. මේ වීඩියෝ සීරීස් එකෙන් ඉදිරියට බලන්න පුළුවන්. ඒ වගේම දැන් ඔයා ක්ලාස් වල සම්බන්ධ වෙනවා නම් රෙජිස්ටර් වෙනවා නම් සම්බන්ධ වෙනවා නම් රෙජිස්ටර් වෙනවා. අපිට කතා කරන්න අපේ හොට්ලයින් එක 071 755 4025 071 755 4025 මේ නම්බරයට කතා කරලා අපි හරහා සම්බන්ධ වෙන්න පුළුවන් ට්‍රේඩින් ක්ලාසස් වලට. අපේ කෝල් සෙන්ටර් එකෙන් වාට විස්තර සියලුම විස්තර ලබා දෙයි. ට්‍රේඩින් බේසික්, හයි ඇඩ්වාන්ස්, ස්පෙෂල් විනර් සහ මාස්ටර් බයිනරි ෆුල් කෝස් කියන්නේ මොනවද කියලා. ඒකට අඩුම කෝස් එකට යන්න ඕන නම් බේසික් අද කතා කරපු කෝස් එකෙන් සම්බන්ධ වෙන්න පුළුවන්. එහෙනම් අපි අද වීඩියෝ එකෙන් සමු ගන්නවා. තවත් මේ වගේ තවත් වැදගත් වෙන වීඩියෝ සීරීස් එකේ සෙකන්ඩ් වීඩියෝ එක හැටියට මේ පාර්ට් එකේ හයි ඇඩ්වාන්ස් කෝස් එක ස්පෙෂල් විනර් සහ මාස්ටර් කියන කෝසස් ගැන කතා කරනවා. එහෙනම් අපි අද වීඩියෝ එකෙන් සමු ගන්නවා. channel එක subscribe කරේ නැත්නම් subscribe කරන්න මතක් කරනවා.